හායි යාළුවනේ. ඉතින් අද වීඩියෝ එක අරන් ඇවිල්ලා තියෙන්නේ Instagram ඉන්න කෙල්ලෝ වෙනුවෙන්ම වෙන් වුණු වීඩියෝ එකක්. ඉතින් මම මේ අද අරන් ආපු ජෙනමි AI prompt එක භාවිතා කරලා ඔයාටත් පුළුවන් ඔයාගේ ලස්සනම ෆොටෝ මේ විදියට නිර්මාණය කරලා ඔයාගේ Instagram profile එකත් හොඳට වෛරල් යන විදියට හදාගන්න. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව එහෙනම් යන් වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් මම subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් subscribe කරන්න. අපි බලමු කොහොමද ඔයාගේ ලස්සන ෆොටෝත් මේ විදියට ජෙනමි AI එකෙන් නිර්මාණය කරගන්නේ කියලා. හරි යාළුවනේ, මුලින්ම ඔයාලත් ඔයාලගේ ෆෝන් එකේ Google Chrome එකට යන්න ඕන. Google Chrome එකට ගිහින් සර්ච් බාර් එකේ සර්ච් කරගන්න Gemini AI කියලා. සර්ච් රිසල්ට් එකේ පළවෙනි සයිට් එක ඇතුළට ඔයාලා ආවම ඔයාලා ඊමේල් එක දීලා ලොග් වෙන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතනට ඔයාලා ටයිපින් බාර් එකට මම මේ දෙන ප්‍රොම්ප්ට් ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් බාර් එකෙත් දාලා තියන්නම්. ඒවා අරගෙන ඇවිල්ලා මෙන්න මෙතනට කොපි පේස්ට් කරලා ඔයාගේ ලස්සනම ලස්සන හොඳට මූණ පැහැදිලි ෆොටෝ එකක් මෙතෙන්ට දෙන්න තමයි ඔයාලට තියෙන්නේ. ඊට පස්සේ සෙන්ඩ් කළාට පස්සේ ඔයාලටත් මෙන්න මේ විදිහේ ලස්සන ෆොටෝ ජෙනරේට් කරලා Gemini AI එකෙන් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු තවත් ඉමේජ් එකක් මේ වගේම නිර්මාණය කරන්න කොහොමද කියලා. ඉතින් මම මෙන්න මෙතෙන්ට මගේ දෙන ඊළඟ ප්‍රොම්ප්ට් එකක් ගෙනල්ලා මේ විදිහට මෙතෙන්ට පේස්ට් කරලා ගැලරියට ගිහින් ගැලරියේ අපේ තියෙන ලස්සනම ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන දානවා මෙතෙන්ට. දාලා මේ විදිහට සෙන්ඩ් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ෆොටෝ එක ජෙනරේට් වෙලා අපිට මෙන්න මේ විදිහට ලස්සනම ලස්සන ඉමේජ් එකක් අපිට Gemini AI එකෙන් නිර්මාණය කරලා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මම මේ අද අරන් ආ ප්‍රොම්ප්ට් එක භාවිතා කරලා ඔයාලගේ ලස්සන ලස්සන ෆොටෝත් මේ විදිහට නිර්මාණය කරගන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක හමු වෙනකම් මම ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.